ආයිබෝන් හැමෝටම අපි දැන් මේ වෙනකොට Laravel අපේ PC එකේ setup කරගෙන environment එක හදාගෙන project එකක් හදලා run කරගන්නේ කොහොමද කියන එක අපි දන්නවා. එතකොට අපි මේකේ Laravel project එකක Laravel frame එක ඇතුලේ structure එක බලන ගමන් ඒ structure ඉගෙන ගන්න ගමන් මේකේ තියෙන routes කියන්නේ මොනවද, models කියන්නේ මොනවද, controllers මොනවද, views මොනවද, ඒවත් එක වැඩ කරන්නේ කොහොමද කියන එක එකින් එක බලාගෙන යන් ඒක ඒ ටික ඉගෙන ගන්න අපි පොඩි project එකක් කරන ගමන් මේක ඉගෙන ගමු. එතකොට උදාහරණයක් විදිහට මම මේ ටික ඉගෙන ගන්න අපි පොඩි ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකක් හදාගෙන යනවා. එතකොට අපේ මේ පොඩි ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකේ අපි කරන ප්‍රධාන දේවල් ටික තමයි අපිට පුළුවන් ස්ටුඩන්ට්ලා ඔක්කොගෙම විස්තර එක තැනකින් බලා ගන්න. සහ ස්ටුඩන්ට්ලා අලුතෙන් ඇඩ් කරන්න, ස්ටුඩන්ට්ලා ඩිලීට් කරන්න, අප්ඩේට් කරන්න සහ ස්ටුඩන්ට්ලා view කරන්න. එතකොට මේ දේවල් කරගෙනකොට අපිට මුලින්ම ඕන වෙනවා views. නැත්තම් දැන් අපි බලමු මේකෙදි අපි බලමු කොහොමද student data ටික මුලින්ම මේකෙදි අපි බලමු student data ටික table එකක view කරන්නේ කොහොමද කියලා මුලින්ම. එතකොට මේකට අපිට මේ student ලගේ data ටික පෙන්වන්න view එකක් අවශ්‍ය වෙනවා. එතකොට view එකක් අපි මේකට හදා ගන්න ඕන. එතකොට මේ Laravel project එකේ මේ folder structure එකේ views හදන්න අපි මේ resources කියන folder එක ඇතුලේ resources folder එක open කළාට පස්සේ ඒක ඇතුලේ තියෙනවා views කියලා folder එකක්. මෙන්න මේ views folder එකත් open කළාට පස්සේ ඔයගලන්ට පේනවා මේ Laravel වලින් generated welcome.view එක තියෙනවා. welcome view එක. ඒක හැමම තියෙද්දි අපි මේක ඇතුලේ පොඩි folder එකක් හදාගමු. student කියලා. හරිද? මේක අත්‍යවශ්‍ය නැහැ. මම අර මගේ structure එක පිළිවෙලට තියාගන්න අවශ්‍ය නැහැ. student ලට අදාළ views ටික මේ student කියන folder එක ඇතුලේ දාගන්න. එතකොට මෙන්න මේ student folder එකට right click කරලා new file ගියාට පස්සේ අපිට පුළුවන් තව අලුතෙන් view එකක් හදාගන්න. දැන් මම මේ view එක හදන්නේ අපි add කරන studentලා ඔක්කොම student හැම කෙනාගේම පොඩි summary එකක් table එකක view කරන්න තමයි අපි මේ හදන්නේ. එතකොට මේක මම index page එක විදිහට තමයි ගන්න හිතන්නේ. ඒ හින්දා මම මේ view එකට නම දෙනවා index. අපි view එකක් නම් කරද්දි විශේෂ විදිහක් තියෙනවා. අපි view එකට දෙන නම ගහලා .blade.php කියලා අපි මේක නම් කරන්න ඕනේ. අනිවාර්යෙන් index අපි view එකට දෙන නම .blade.php කියලා අපි හදන views නම් කරන්න ඕන. දැන් view එක හැදුනා. මේක නිකන් view අපිට තියෙන්නේ මේක ඇතුලේ සාමාන්‍ය විදිහට HTML view එකක් design කරන්න. අපි bootstrap වලින් ගමු පොඩි table එකක් දැනට. bootstrap table කියලා ගහුවම ඕගලන්ට bootstrap table හම්බ වෙනවා. මුලින්ම අපි HTML view එක හදාගෙන ඉමු. ඊට පස්සේ අපි bootstrap CDN එක use කරලා අපි bootstrap import කරගමු. ඔයගොල්ලන්ට bootstrap CDN කියලා search කළාට පස්සේ bootstrap CDN link එක ගන්න පුළුවන්. මෙතන තියෙනවා CSS link එක. මෙතන මේ තියෙන CSS only කියන එක ගන්න copy කරගන්න. අරගෙන ඔයගොල්ලෝ HTML ෆයිල් එකේ header එක ඇතුළට දාගන්න. දැන් අපිට අපේ project එක ඇතුළට bootstrap link කරලා තියෙන අපිට bootstrap ඕන දෙයක් කරන්න පුළුවන්. දැන් එකෙන් අපි bootstrap table එක මේ table එක හොඳයිද කළු පාට මට හිතෙනවා මේ table එක හොඳයි කියලා. මේ table එකට දාලා code එක copy කරගෙන HTML body එක ඇතුළට paste කරමු. හරිද? දැන් අපි මේ view එක කොහොමද view කරන්නේ? view එකක් හෝ මොනියම් දෙයක් Laravel project ඇතුලේ view කරන්න හෝ මොකක් හරි function එකක් කරන්න අපි අනිවාර්යෙන් route එකක් හරහා යන්න ඕනේ. එතකොට අපි මේ view එක view කරන්න දැන් route එකක් ලියන්න ඕනේ. route ලියන්නේ මෙන්න මේ routes කියන folder එක ඇතුලේ. මේකේ මේ PHP file කීපයක් තියෙනවා. අනිත් ඒවා ගැන පස්සේ කතා කරමු. දැනට අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ web.php කියන එක. මේකේ තමයි අපි ලියන routes ලියන. ඒ කියන්නේ views open කරන්න, close කරන්න, views access කරන්න අපි මෙන්න මේ web.php කියන එක තමයි use කරන්නේ. මේ උඩ route එක sample මේක generator එකක් ඒක පස්සේ බලන්න අපි දැනට අපි ලියමු test කියලා route එකක්. නෑ. අපි ලියමු student all කියලා route එකක්. route double.get
:/don't/all ඊට පස්සේ කමා එකක් දාලා function මෙහෙම ලියලා මේක ඇතුලේ අපි රිටර්න් කරන්න ඕන අපි මෙන්න මේ route එකෙන් එන්න route එක ගහලා ආවහම view වෙන මොකද්ද view එක කියන එක තමයි ඊළඟට අපි දෙන්නේ. අපි රිටර්න් කරමු view student index කියන එක. දැන් ඕගොල්ලෝ මෙතන මේ extension වලට ගියාට පස්සේ VS Code එකේ ගිහින් මෙතන Laravel කියලා ගැහුවට පස්සේ ඕගලන්ට එනවා මෙන්න මේ විදිහට extensions ගොඩක් Laravel වලට දාලා. මම මෙන්න මේ උඩින් තියෙන ටික install කරගෙන තියෙන Laravel extension pack එක ඇතුළේ මේ ටික ඔක්කොම වගේ තියෙනවා. ඉතින් ඒක හන්ද තමයි මම මේ මෙතන code එකේ ටිකක් ලියද්දි auto generate වෙලා suggest වෙලා ඒව එන්නේ. ඔයාලත් ඒ විදිහට extensions use කරන්න ඒක ගොඩක් පහසුයි. එතකොට දැන් මෙතන අපි ලියලා තියෙන route එකක් student/all කියන route එකෙන් ආවොත් student.index කියන view එක return කරන්න. අපි මේ හදපු index එක මේ view එක return වෙලා තින්නේ කියලා අපිට මේක open කරලා බලන්න පුළුවන්. හරි අපි දාපු table එක තමයි තියෙන්නේ. අපි දැන් නිකමට ගිහින් ගහලා බලමු. student/all. හරි නේද? හරි. table එකක් view වෙනවා. මේක දැන් නිකම්ම table එකක් තියෙන්නේ. මොකද අපි style කරලා නැති හන්දලා අපි මේකේ පොඩි දේවල් ටිකක් තාමු. class container එක දාලා empty file මම මේක ලොකුවට ස්ටයිල් කරන්න යන්නේ නැහැ. දැනට අපි මේ විදිහට table එක දැන් අපේ view වෙනවා කියන idea එක ගන්න. හරිද? දැන් එතකොට මේ table එකේ තියෙන static data. මේ තියෙන මේ sample data නේ. අපි මේවා දැන් අපි මේක student ලා මේකට add කළාට පස්සේ අපි බලමු කොහොමද student ලගේ data මෙතනට ගන්න කියලා. දැන් එතකොට අපි දන්නවා කොහොමද route එකක් ලියලා view එකක් view කරන්න කියන එක. හරිද? එතකොට මේ විදිහට මේ web.php එකේ තියෙන route එක ලියලා එතනම view එකක් return කරන්න පුළුවන්. මේ පළවෙනි ක්‍රමය view එකක් අපිට open කරන්න පුළුවන් පළවෙනි ක්‍රමය. දැන් අපි කලේ කෙලින්ම view එක route file එක ඇතුලේදී return කරපු එක. එතකොට මේක තව ක්‍රමයක් තියෙනවා control එක ඇතුලේදී return කරන එක. අපි route එක ගැහුවට පස්සේ ඒ route එක හරහා ආවහම control එක ඇතුලට ගිහින් control එක ඇතුලේදී view එක return කරන එක. දැන් අපි කියවනේ Laravel දෙත use කරන්නේ MVC architecture කියලා. එතකොට control එක හරහා තමයි views control වෙන්නේ. අපි view එකකට යනවා නම් අනිවාර්යෙන් control එකක් හරහා තමයි එතකොට යන්න ඕන. දැන් මේ එතකොට මෙතනදී බලුවම අපි MVC architecture එක follow කරලා නැහැ. මේ මම කරන්න පුළුවන් සිම්පල්ම ක්‍රමය තමයි ඔයගලන්ට කියලා දුන්නේ. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු MVC architecture use කරලා නැත්නම් control එකක් හරහා කොහොමද view එකක් return කරගන්නේ කියලා.